ටයිම් ටේබල් එකක් හදන එකද හොඳ? එහෙමත් නැත්නම් to do list එකක් හදන එකද? to do list එකක් හදන්නේ කොහොමද? මෙන්න මේ වගේ to do list ගැන ප්‍රශ්න කිහිපයක්ම අපේ නංගිලා මල්ලිලා මගෙන් අහලා තිබුණා. ඉතින් ඒක නිසා මම හිතුවා අද වීඩියෝ එකෙන් ඔයාලට to do list එකක් හරියටම හදන්නේ කොහොමද කියලා පියවරෙන් පියවර කියලා දෙන්න. ඉතින් ඔයාලා අද වීඩියෝ එක ඉවර වෙනකම් අපිත් එක්ක එකතු වෙලා හිටියොත් වීඩියෝ එකේ අන්තිම වෙනකොට ඔයාලට තේරෙයි ඔයාලට හොඳටම ගැලපෙන්නේ ටයිම් ටේබල් එකක් හදන එකද එහෙමත් නැත්නම් to do list එකක් හදන එකද කියලා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුවම අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම ඔයාලා තීරණය කරන්න ඕනේ ඔයාලා to do list එක හදන්නේ මොකෙන්ද කියලා. ඒ කියන්නේ ඔයාලා to do list එක හදන්නේ ඔයාලගේ ෆෝන් එකෙන් හරි කම්පියුටර් එකෙන් හරිද? එහෙමත් නැත්නම් ඔයාලා to do list එක අතින් ලියලා හදනවද කියලා. ඉතින් ඔයාලගේ අතේ නිතරම ෆෝන් එක තියෙනවා නම් එහෙමත් නැත්නම් ඔයාලගේ කම්පියුටර් එක ලැප්ටොප් එක නිතරම ඔන් කරලා නම් තියෙන්නේ ඔයාලට ෆෝන් එකෙන් එහෙමත් නැත්නම් කම්පියුටර් එකෙන් to do list එකක් හදන එක ගැලපෙයි. එහෙම වුණාම ඔයාලගේ ෆෝන් එකේ notes කියලා pad එකක් තියෙනවා. ඉතින් ඔයාලට notes කියන එකේ ඔයාලගේ to do list එක හදා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් Play Store එකේ ඕන තරම් to do list හදන softwares download කරන්න තියෙනවා. Anydo, Wunderlist, Pocket List වගේ තව ගොඩක් softwares තියෙනවා ඔයාලට to do list හදන්න පුළුවන්. ඉතින් ඔයාලා ඒ වගේ software එකක් අරගෙන එහෙමත් නැත්නම් app එකක් අරගෙන ඔයාලගේ to do list හදනකොට ඔයාලට ඔයාලගේ එදිනෙදා කරන්න තියෙන task ටික ලේසියෙන් organize කරලා පිළිවෙලකට තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඔයාලගේ ෆෝන් එක දිහා එහෙමත් නැත්නම් ලැප් එක දිහා නිතරම බලන්න කැමති නැත්නම් ගොඩක් හොඳම දේ තමයි ඔයාලා කොලයක් සහ පෑනක් අරගෙන අතින් ලියලා to do list එක හදන එක. ඉතින් ඔයාලා to do list එක හදන්නේ මොකෙන්ද කියලා මුලින්ම තීරණය කරලා ඉන්න ඕනේ. මොකද to do list එකක් හැදුවට වැඩක් නැහැ. ඔයාලා to do list එක හරියට පාවිච්චි කරන්නේ නැත්නම්. ඊළඟට to do list එක හදන්න කලින් ඔයාලට කරන්න තියෙන වැඩ ටික ඔක්කොම ලියාගෙන ඉන්න ඕනේ. මොකද ඔයාලට එකපාරටම ඔයාලගේ හිතේ තියෙන දේවල් වලින් to do list එකක් හදන්න බෑ. ඒක ගොඩක් සාර්ථක ක්‍රමයක් නෙමෙයි. මොකද එතකොට ඔයාලට සමහර දේවල් අමතක වෙන්න පුළුවන්. එමත් නැත්නම් ඔයාලගේ ඔළුවට තියෙන පීඩනයත් වැඩි. ඉතින් ඒක නිසා ඔයාලා එක්සෑම් එකට පාඩම් කරන එකේ ඉඳලා ගෙදරදී කරන අනිත් හැම පොඩි වැඩක්ම ලියන්න ඕනේ. ඔයාලා නාන එක, කන බොන එක පවා මේ ලිස්ට් එකේ ලියා ගන්න. ඒ වගේම තමයි ඔයාලගේ අම්මට තාත්තට තෑග්ගක් කරන් දෙන්න තියෙනවා නම් ඒක පවා ඔයාලගේ කරන්න තියෙන වැඩ ලිස්ට් එකේ ලියා ගන්න ඕනේ. මේ විදියට ඔයාලට කරන්න තියෙන වැඩ ටික කොලයක් අරන් ලිව්වට පස්සේ ඔයාලට පෙනෙයි එක එක જાතියේ වැඩ තියෙනවා. ඔයාලට වැදගත් වැඩ වගේම වැදගත් නැති වැඩක් තියෙනවා. ඒකට කමක් නැහැ. ඔයාලා ඒ ගැන ලොකුවට හිතන්න ඕනේ නැහැ. මේ පියවරේදී ඔයාලා කරන්න ඕනේ ඔයාලට කරන්න තියෙන වැඩ ටික ලියා ගන්න එක විතරයි. එතකොට මේ ඔයාලා වැඩ ටික ලියාගත්තු ලිස්ට් එක තමයි to do list එක හදන්න master list එක විදියට ඔයාලා පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට ඔයාලා එක එක වැඩේ කරලා ඉවර කරන්න ඕනේ දවසත් ලියා ගන්න ඕනේ. දැන් ඔයාලට කරන්න තියෙන වැඩ ටික ඔක්කොම දාලා master list එකක් හැදුවනේ. ඊට පස්සේ ඒ master list එක ආපහු කියවන ගමන් ඔයාලා ඒ එක වැඩේ ඉස්සරහින් ඒ වැඩේ කරලා ඉවර කරන්න ඕනේ දවස ලියා ගන්න. ඉතින් එතකොට ඔයාලට ගොඩක් ලේසි to do list එක හදන්න යනකොට. මොකද එහෙම නැති වුණාම ඔයාලා to do list එක හැදුවට සමහර වැඩ ඔයාලට බාර දෙන්න ඕන දවසට ඉවර කරගන්න බැරි වෙයි. එහෙමත් නැත්නම් තවත් සමහර වැඩ ඔයාලට සම්පූර්ණයෙන්ම මිස් වෙන්න උනත් ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා ඒ එකින් එක ටාස්ක් එක ඉස්සරහයි ඒ වැඩේ කරලා බාර දෙන්න ඕනේ ඉවර කරන්න ඕනේ දවස ලියන්න ඕනේ. සමහර වැඩ තියෙයි ඔයාලට ඒ විදියට ඉවර කරන්න ඕන දවසක් නැති. හැබැයි ඒ වැඩවලටත් ඔයා හිතලා ඔයාට ගැලපෙන විදියට දවසක් දාගන්න. මොකද එහෙම නැති වුණොත් ඒ ඔයාලට එච්චර වැදගත් නැති ඉවර කරන්න ඕන දවසක් කියලා දෙයක් දාලා නැති වැඩ ඔයාලට සමහර විට කෙරෙන එකක්ම නැහැ. ඉතින් ඒක නිසා ඔයාලා හැම වැඩේ ඉස්සරහටම ඒ වැඩේ කරලා ඉවර කරන්න ඕන දවස ලියා ගන්න එක ගොඩක් වැදගත් වෙනවා. ඊළඟට ඔයාලගේ ලොකු වැඩ ටික පොඩි පොඩි කොටස් වලට බෙදා ගන්න ඕනේ. ඔයාලා master list එක කියවලා බලනකොට තේරෙයි සමහර වැඩ තියෙනවා දවසින් දෙකෙන් කරලා ඉවර කරන්න බැරි වැඩ. උදාහරණයක් විදියට ගත්තොත් ඔයාලගේ එක්සෑම් එකට පාඩම් කරන එකත් ඔයාලට දවසින් කරලා ඉවර කරන්න බැහැනේ. ඉතින් ඒ නිසා ඔයාලා ඒ ලොකු වැඩ පොඩි පොඩි කොටස් වලට වෙන් කරගන්න ඕනේ. එතකොට ඔයාලා ඒ එක සැරේකට කරන්න ඕනේ ඒක පොඩි කොටසයි. එතකොට ඔයාලා ඒ පොඩි කොටස ඉවර කරනකොට ඔයාලට ඒ වැඩවල ප්‍රගතියකුත් පේනවා. ඉතින් එතකොට ඔයාලට ඒ වැඩේ දිගටම කරන්න ආසාවකුත් හිතෙනවා.
ඉතින් ඒක නිසා to do list එක හදන්න කලින් ඔයාලා ඔයාලට කරන්න තියෙන ලොකු වැඩ පොඩි කොටස් වලට බෙදා ගන්න. ඊට පස්සේ ඔයාම කරන්න ඕනේ නැති වැඩ ඔයාලට පුළුවන් වෙන කාට හරි දෙන්න. ඉතින් ඔයාලා ඔයාලගේ master list එක අර පොඩි කොටස් වලට බෙදා ගත්තට පස්සේ ඔයාලට පෙනේ ඒ list එකේ ඔයාලම අනිවාර්යෙන් කරලා ඉවර කරන්න ඕන නැති වැඩ තියෙනවා කියලා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගෙවල් අස් කරන එක, මොනවා හරි කෑමක් හදන එක අනිවාර්යෙන්ම ඔයාම කරන්න ඕන නැහැ. ඒ දේ කවුරු හරි කරාට කමක් නැහැ. ඉතින් ඔයාලට එක්සෑම් එක අත ළඟ තියෙනවා නම් වැඩ ගොඩාක් තියෙනවා නම් ඒ දේවල් හැම එකක්ම ඔයා කරන්න බාර ගන්න එපා. අර ඔයාලා කරන්න ඕනේ නැති වෙන කවුරු හරි කරාට කමක් නැති වැඩ ඔයාලා වෙන කාට හරි දෙන්න. ඉතින් උදව්වක් විදියට ඔයාලා අම්මගෙන් තාත්තගෙන් ඇහුවම එයාලා ඒ වැඩේ කරන්න කැමති වුණොත් එහෙම ඔයාලට පුළුවන් ඒ වැඩේ ඔයාලගේ අර ලිස්ට් එකෙන් කපලා අයින් කරන්න. එතකොට ඔයාලගේ ඔළුවේ තියෙන ස්ට්‍රෙස් එක අඩුයි. මොකද ගොඩක් වැදගත් වෙන්නේ ඔයාලා එක්සෑම් එකට හොඳට ලෑස්ති වෙන එක. ඉතින් ඒක නිසා ඔයාලා ඔයාලට කරන්න තියෙන වැඩ ලිස්ට් එකේ හැම දෙයක්ම කරන්න ඕනි කියලා එකක් නැහැ. ඔයාලා කරන්න ඕන නැති දේවල් ඔයාලට පුළුවන් අනිත් අයට බාර දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ මාස්ටර් ලිස්ට් එක කැටගරිස් වලට වෙන් කරගන්න. ඒ කියන්නේ ඔයාලගේ මාස්ටර් ලිස්ට් එක බලනකොට ඔයාලට තේරෙයි මාස්ටර් ලිස්ට් එකේ එක එක જાතියේ වැඩ තියෙනවා. ඒ කියන්නේ ඔයාලගේ ඉස්කෝලේ කරන්න ඕන වැඩ, පාඩම් වැඩවලදී කරන්න ඕන වැඩ, ගෙදරදී කරන්න ඕන වැඩ, ඔයාලා ජොබ් එකක් කරනවා නම් ඒ ජොබ් එකට අදාළ වැඩ, ඒ වගේ එක එක වැඩ තියෙනවා මේ මාස්ටර් ලිස්ට් එකේ. ඉතින් ඔයාලා ඒවා එක එක කැටගරිස් වලට වෙන් කරලා හදාගත්තම ඔයාලට ඒවට එක එකට වෙන වෙනම to do list හදන්න පුළුවන්. එතකොට ඔයාලට එක වෙලාවකට අවධානය යොමු කරන්න ඕනේ එක වැඩකට විතරයි. ඒ කියන්නේ ඔයාලා ඔෆිස් එකේ වැඩ කරන වෙලාවට ඔයාලා ගෙදරදී කරන්න තියෙන වැඩ ගැන තියෙන to do list එක බලන්න උවමනා වෙන්නේ නැහැ. අන්න ඒ වගේ. ඉතින් මේක ඔයාලට ස්ට්‍රෙස් එක අඩු කරගෙන අවධානය වැඩවලට යොමු කරගන්න උදව්වක් වෙනවා. හැබැයි ඔයාලට ඒ විදිහට එක එක જાතියේ වැඩ ගොඩක් නැත්නම් ඔයාලා හැම කැටගරිස් වලට වෙන් කරේ නැති වුණාට කමක් නැහැ. ඔයාලට තියෙන්නේ පාඩම් වැඩවලට අදාළ වැඩ විතරයි නම් ඔයාලට පුළුවන් එකම ලිස්ට් එකක් විතරක් හදන්න. ඒ වගේම තමයි ඔයාලා to do list එක හදනකොට අද දවසට විතරක් හදන්න පුරුදු වෙන්න. එතකොට ඔයාලට වැඩවලට මූලිකත්වය දීලා අද දවසේ කරන්න ඕන ටික විතරක් ඉවර කරගන්න ලේසි වෙනවා. අනිත් එක තමයි ඉස්සරහට කරන්න තියෙන වැඩ ගොඩ දැකලා ඔයාලා බොරුවට ස්ට්‍රෙස් එකක් ඇති කරගන්න ඕනෙත් නැහැ. ඒක නිසා to do list එක හදනකොට පැය 24න් ඔයාලට කරලා ඉවර කරන්න පුළුවන් දේවල් විතරක් ඒකේ ලියා ගන්න. බොරුවට වැඩ ගොඩාක් දාගන්න එපා කොහොම හරි ඉවර කරනවා කියලා හිතලා. සමහර විට ඔයාලගේ daily to do list එකේ අද දවසට කරන්න තියෙන්නේ වැඩ 5ක් එහෙමත් නැත්නම් 10ක් වෙන්නත් පුළුවන්. ඒකට කමක් නැහැ. අද දවසේ අනිවාර්යෙන් කරලා ඉවර කරන්න ඕන වැඩ ටික ඔයාලා ඒ daily to do list එකේ උඩින්ම ලියා ගන්න. අනිවාර්යෙන් අද ඉවර කරන්න ඕන නැති වැඩ ටික ඊට පහලින් ලියා ගන්න. ඊට පස්සේ ඔයාලට අර අනිවාර්යෙන් කරන්න ඕන වැඩ ටික මුලින්ම කරලා ඉවර කරගන්න ඒක ලේසියක් වෙනවා. ඔයාලට ගොඩක් ලොකු උදව්වකුත් වෙනවා. ඊට පස්සේ ඒ එක එක වැඩේ කරන්න යන වෙලාවත් ඔයාලා ඉස්සරහින් ලියා ගන්න ඕනේ. දැන් ඔයාලා මාස්ටර් ලිස්ට් එක බලාගෙන අද දවසේ විතරක් කරන්න ඕන වැඩ ටික ඔයාලගේ to do list එකකට වෙනමම හදාගෙන ඇති. දැන් ඔයාලා ඒ to do list එකේ තියෙන වැඩවල ඒ එක එක වැඩේ කරන්න ඔයාලට කොච්චර වෙලා යයිද කියලා හිතලා ඒ වෙලාව ඉස්සරහින් ලියන්න ඕනේ. ඉතින් මේකෙදිත් ඔයාලා රියලිස්ටික් වෙන්න ඕනේ. ඔයාලට ගොඩක් ලොකු පාඩමක් පාඩම් කරන්න තියෙනවා නම් ඒ පාඩමේ පාඩම් කරන දේවලුත් ගොඩක් තියෙනවා නම් ඔයාලා ඒ පාඩම පාඩම් කරන්න පැය භාගයක් විනාඩි 15ක් වගේ පොඩි වෙලාවක් දාන්න එපා. මොකද ඔයාලා කොච්චර හිතුවත් ඔයාලට ඒ පැය භාගය ඇතුළත ඒ පාඩම පාඩම් කරලා ඉවර කරගන්න බැරි වෙයි. ඉතින් එතකොට ඔයාලා තව ඔයාලට චුට්ට වෙලාවයි තියෙන්නේ වෙලාව මදි වෙයි ඉක්මනට කරන්න ඕනි කියලා හිතලා ස්ට්‍රෙස් වෙනවා. එතකොට ඔයාලට ඒ වැඩේ ඵලදායීව කරගන්නත් බැරි වෙනවා. ඒක නිසා ඔයාලා හරියට වැඩක් ගත්තම ඒ වැඩේ හරියට ඉවර කරන්න කොච්චර වෙලාවක් යයිද කියලා හිතලා දාන්න. උදේ ඉඳලා රෑ වෙනකන් පිළිවෙලට කීයේ ඉඳලා කීය වෙනකන් එක එක වැඩේට ඔයාලා දෙනවද කියලා මේ ලිස්ට් එකේදී ඔයාලා ලියා ගන්න ඕනේ. ඒ වගේම තමයි වැඩ දෙකක් අතර හැමතිස්සෙම විනාඩි 5ක 10ක පොඩි බ්‍රේක් එකක් දෙන්නත් අමතක කරන්න එපා. ඊට පස්සේ ඔයාලා මේ විදියට හදාගත්ත to do list එක ඔයාලට නිතරම පේන තැනක තියාගන්නත් ඕනේ. ඔයාලා to do list එකක් හැදුවට වැඩක් නැහැ. ඒ to do list එක ඊට පස්සේ ලාච්චුවේ දාලා ආපහු ඒ to do list එකේ තියෙන වැඩ ටික හරියට බලලා කරන්නේ නැත්නම් සමහර වෙලාවට ඔයාලට හිතෙන්න පුළුවන් to do list එකේ වැඩ ටිකක් තියෙන නිසා ඔයාලට ඒ දේවල් ටික මතකයි ආයෙ බලන්න ඕනේ නැහැ කියලා. ඒ වුණාට ඔයාලා to do list එක නිතරම බලනකොට ඔයාලට ඒ වැඩ ටික කරන්න උනන්දුවකුත් ඇති වෙනවා. එක එක වැඩ ඉවර කරාම ඔයාලට ආසාවකුත් හිතෙනවා. ඒක නිසා මේ ඔයාලගේ to do list එක නිතරම පේන තැනක තියාගන්න ඕනේ.
ඔයාලා නිතරම ඉන්නේ කාමරේ පාඩම් මේසෙ ළඟ නම් ඔයාලා to do list එක නිතරම පාඩම් මේසෙ උඩින් තියලා තියන්න. ඔයාලා to do list එකක් හදලා ඒ විදිහට වැඩ කරනකොට ඒ to do list එකේ ඔයාලා කරලා ඉවරුණු ඒවා මාක් කරගන්නත් ඕනේ. ඔයාලට පුළුවන් ඔයාලා මොකක් හරි වැඩක් ඉවරුණාම ඒ වැඩේ තනියරකින් කපලා අයින් කරන්න. එහෙමත් නැත්නම් ඒ වැඩේ ඉස්සරහින් හරි ලකුණක් දාගන්න. එතකොට ඔයාලට to do list එක බැලුවම ආස හිතෙනවා ඔයාලා මේ වැඩ ටික ඉවර කරලා කියලා. තව පොඩ්ඩයි තියෙන්නේ කියලා. එතකොට ඔයාලගේ උනන්දුව වැඩි වෙනවා. ඔයාලට ලේසියෙන්ම ඔයාලගේ පාඩම් වැඩ වගේම අනිත් වැඩත් කරගන්න උවමනාවක් ඇති වෙනවා. ඒක නිසා ඔයාලා එක එක දවසේ කරලා ඉවර වෙන වැඩත් මේ විදියට හරි ලකුණක් දාලා එහෙම නැත්නම් එක ඉරකින් කපලා ඔයාලට පේන විදියට මාක් කරගන්න එකත් ගොඩක් වැදගත්. to do list එකක් හරියටම හදාගන්නේ කොහොමද කියලා පියවරෙන් පියවර හැම දෙයක්ම මම ඔයාලට කියලා දුන්නා. ඉතින් මම හිතනවා ඔයාලට දැන් හොඳ අවබෝධයක් එන්න ඇති කියලා to do list එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඇත්තම කිව්වොත් අපි හැමෝටම මේ විදිහට to do list එකක් හදාගන්න එක ගොඩක් හොඳ දෙයක්. මමත් හැමදාම වගේ to do list එකක් අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවා. එතකොට අපිට කරන්න තියෙන වැඩ කොයිම වෙලාවකවත් මිස් වෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලා මේ වීඩියෝ කැමති නම් ලයික් කරලා ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.